करे स्वागत है संबंध में सबसे तीन रूपये
ගැන කෙටි විස්තරයක් කරන්නේ
मुझे बता दें बस शरीर कहना दम तेरे दिन मैं अभी मेरी शरीर ले जाने महात्मे प्रश्न अभी ससर गमन सेमिल उपकार ससर गमन नवतीम सेमिल उपकार सेविल विनसाई महात्म आर्य अनार्य वेन्वेष साहित्य सेविल सेविल आर्य अनार्य पद नीत दोष साहित्य तमंग जीवित विशिंग अतुन दिन बलप ඒ අතුලෙන් දෙන බලපෑම මොකද්ද? කාම ශක්ති පහක බලපෑම ජීවිතය ඇතුළේ. ඒවා විශ්ින්. ඒවා ක්‍රියා කරමින් තමන්ගේ හැඟීම් අන අසවල් දේවල් අවශ්‍යයි කියන හැඟීම් ලැබෙන්නේ ඒ කාම ධාතු පහේ බලපෑම උදේ. ඒක මෙයා मेघन किसी वगैमेमीमेलाूप शब्द गंधरस स्पर्श मे पहाट गुणु लोकटाई अप्रमाण या जीवित संबंध तोड़ वे मुखद अरे काम धातु अवश्य काम शक्ति वर्धने काम शक्ति वर्धने वेवनपूर्व क्रमक कावर्तन गतिया मैं आदिशिया काम शक्ति वर्धने वीमट उपकार रूपादीय करुण तमंगी नुदकम निशा करण सेविल हे निरंतरे मिशिंग कर्ण दया अपे जीवित नित्यरम कर्ण दया मे इंद्रियम भावचवेमी और कारण तमें के कारण अरे इंद्रिया संबंध पवती काम धातु वेट ये काम धातु प्रयत्न जीवनोट ये काम धातु विषिम क्रियाकरण ये आकार उपकार एक सोपाक पुंच हाम दुरो सत्य सत्ता आहार का सभ्य सत्ता आहार चितिका की बेकट दी अब महात्मा दुन विग्रह मनोभुभंगम के विग्रह इतक अंत मुख सभ्य सत्ता आहार चितिका की बदेट लगीन महाविशाल शीर सत्यो आहार जीवते बुद्धि बल मैं सत्य आरोप वचना संपूर्ण एक अर्थान लोक एकटार कथा अवस्था महापणिवे हाउद सोपाक कुंकी लोके मुखद लोके तीन एक्म क्रियाकारी स्वामी शिव अली अलीम वर्धन संविधान करीम सभ्य सत्ता आहारीमल प्रवत्म गिरी परमा जीविकाली रूप कामें जीवन को
சப்த காமே சப்த காமேஜி கந்தரச குத்தம்பத்தை விஜயம் எதை அசிம் பலனு கொட்டோம் புத்தவச்ச நியாய அப்படி பெவத்து தீன விஸ்வமே எக்கங்க காம் சம்பந்த கொய் தரம் ஏற்று சாய்த்து கிளப்பே பதி ஏ சோபாத புஞ்சி ஆம்துரு ஏ பிரகாசக்கவே அனாரிய செவி இல்லை அனாரிய செவி இல்லை ஏ கிவு சப்பி சப்தா ஆஹார काम पहे प्रयत्न सिद्ध वेन्ने वह अली में क्रियावेन मई की रहती अर स्वच्छ महाबल तेरव जन्म कऊद ये उदाहरण जन कथाकर आर्य शवि जन दिन सत्य महात्मा का पास ले मुकद्दर शेर दुख जकल शेर दुख जकल एक निधि में संदहा भविष्य करने से भी लगती हूं मुकद्दर संसार गमन नवती मत वो मना करना खेल विद हेलना शक्ति का सत्समय एक एक का सिग्री में पाती तस्करी में बाकी नहीं तो धन अरे क्यों धर्म शक्ति शेर अलीम ये वाई प्रवत्म जने क्यों ये क्रियाव शेर नोयली ये वाई प्रवत्म बिंदेल नवाई किय न बिंदेल नवाई किय न निगम ने तो बैसपु शरीर लकुई अरे आर्य के लकुई तो धन ஆரிய செவில் லட்ச பத்தச்ச ஞானவந்த வாசனாவந்த சதவசும் புல்வந்தரம் இக்மனி புல்வந்தரம் உபக்ரமையும் கிரமையும் ஏன் வீரிய கருணவா நோயலி ஜீவத்தி நோயலி ஜீவத்தினை ஜீவே அது ஆரிய பரீஷனே ஆரிய செவி இவற்றையே நேரி ஜீவத்தி மற்ற பிரதான வசியம் அது சமாதி ஜீவித்து அதுக்கேன புத்துகுணைக்கு தத்தம் புத்திய சங்விதானுக்கு தர்ம இக்கு ராஜேசித்து சம்பந்த கிரீம அக்கரண்டோடு ஏகே ஆரம்பே தமாய் அரஹத்தி அரஹத்திவே சீரு சித்த பந்தன நட்டிகிறேன் கொஞ்சம் ஏதாவது சித்த வந்தன சித்து ஹமவிலேம புத்தன கமஹஸ்தியின் பந்தியின் சொரூபம் சரி ஏ பந்தியின் சொரூப கிரியாகிரி மிங்களாவு அனாத்தம் ஜக்கல ஏயும் நிதி மற்ற ஒபுசோயன செவில் நிதியின் முகத்த பந்தன நது சுத்த பரத்தீம டூமனா கருண கிரமே ஏகை பௌஷி சுவயன் மகத்த கிரமே இதுதார அலீம நது சுத்த பாவச்சு கிரியமேதி அவங்க ஹெமலீம கிரம குழந்த வேண்டி நான் கிளை சேர்ந்து புள்ளுவா ஹெம விலேம பகு சுவயன் மனோ சித்த நோயலி கிரியா கலாத் நோயலின சக்தி காசு நாள் அன்னைக்கா யாசுவன் ஏக தகவுரு கரகணி மற்ற தீர கரகணி மற்ற தவாய் நீ விதர்சனாவதி ரத்து விதர்சனாவின் விதர்சனாகின நாம இது டோக்கன் முகத் சித்த சுவாவின் அலேனவா நோயலின வித்திய நோயலின தத்தைய சித்தன புரிந்து கரண புஞ்சலையா உண்டாக்கார விமச்சில்லம் பலந்தோன நீ நோயலன் கிரியா மங்கலா நீ நோயலிதான் நோயலை மிந்த கிரியாக்களி ஒன்று ஒக்கட்டு விதர்சனா விசேஷம் தக்க தண்டோன நோயலுன பவ அத்தது அன்னை கிரமேட்டையா கிரியா கரணப்பட்ட அர நோயலீமே கிரியாவனிசா
අර සබ්දේ සත්ත ආහාරක් තිතිකා කියන එක විදිලා ඇලීම් නැති නිසා පැවැත්ම ගෙනෙන්නේ නෑ ඇලීම් ඒකට ප්‍රතිවිරුද්ධ ක්‍රියාකාරී එහෙම කරගෙන යාම ආර්ය පරිශ්‍රය ආර්ය සෙවීම කියලා කිව්වේ මොකද දුක් නිවීම සඳහා ඒක උපකාර වෙන නිසා ඒක නිර්දෝෂ ආශ්‍රවිලා අන්න සෙවිලි දෙකේ ක්‍රමය හොකයි ඒක ඒ විදිහටයි හොක වෙදී ක්‍රියා ඒකයි පිළිතුරේ අර්ථව ඉති සූත්‍රේ කියනවා මෙන්න මෙහෙම කියවනක් අවසර ආහාරම් පජානාති ආහාර සමුදයංච පජානාති ආහාර නිරෝධංච පජානාති ආහාර නිරෝධ ප්‍රතිපදානංච පජානාති කියලා අවසර එතකොට අවසර මේ ආහාර කියන එක දැන් පරිවර්තනය වෙලා තියෙන්නේ කෑමේ කියන තේරුමට මේ ඉන්දියාවේ පඬිතේ ළඟදී පොතක් ලියමින් කියනවා ඒ උගත් ඔක්කොම ආහාර කියන එක න්‍යූට්‍රිමන් නැත්තම් ආ කෑම කියලා පරිවර්තනය කරනවා නමුත් මට ඒකත් එක්ක ඉති වෙන්න බෑ කියන අවසර එමුත් එයයි මේ ආහාර කියන එකේ තේරුම දන්නේ නැහැ අවසර මේ මජ්ක්‍ධිම නිකායේ සම්මාදි සූත්‍රයේ තියෙන්නේ මේ ආහාරම් පජානාති ආහාර සමුජ්ජංච පජානාති නිරෝධංච පජානාති ආහාර නිරෝධ ප්‍රතිපදා පජානාති කියන එකේ තේරුම මොකද අවසර एक तमय जन्मय आर्य परिशन अनार्य परिशन हे मुखद मगे जीवित जीवते मे पीड़ा सन तप्ते आहार पजाना मे पीड़ा तप्ते जनएन जनएमिंग इंद्रिय जन तप्ते तो मन की दुखई वर विच अंदेन नवचन तप्ते अपने मन की एक इंद्रियत अजिंदिगत यान भव इतने एवागे मैया अरे विचारण पादे की मुकादम पैवत में गिने मुखे पैवत में दुखे पैर ऐ दुखे पैवत में एक क्षण कत एवागे मे शरीर में जीवित एक दशम दुखे आई हूं एक दुख है दुख जन दूषण या पीद गया सिद्धवा क्या को अन्य तो निशा पर्वत में दिने जिससे आप बालों को तो फेन याद फेन हो आहार समझन तो बजाना के पर्वत में गिने इन्हें मैं दुख कर दिन में कुछ अरे मान की हुई मुकद्द अरे काम शक्ति काम दब पाए क्रिया स्वरूप निशाई मे दूषण मन विदर्शनावटाई क्रिया पद्धति को महात्मा की प्रश्न स्थिति बुद्ध एक दुख समुद्र निरोध मार्ग कियन आर्य सत्य अस्सी मेक गन्न हेजु बुधवांत्रे ඊළඟට පෙන්නනවා ආහාර නිරෝධම් පජාන කියලා කිව්වේ ආහාර මේ පැවැත්මේ නිරෝධය කියන්නේ නැති කිරීම කරන්න පුළුවන් හේතුව මේකයි හේතුවක් නිසා ඇති වෙන ඵලයකුයි මෙතන තියෙන්නේ හේතුව කුයි මේ ඵලය සංවිධානය කරේ ඒක නිසා මේක නැති කරන්න බැරි එකක් නෙවෙයි ඒ කාන්තෙන් පුළුවන් කොහොමද අර හේතුව නැති කරන निर्दोष क्रिया मार्गे तो ऐसे ये निर्दोष क्रिया मार्गे समय आप की हुए आर्य सेविल किया तद में तन अनार्य सेविल लें अनार्य सेविल लट पत्ति में संदिग्धाने गुणुएन करुणो हतर पाप में आगे प्रश्न दीनो ऐतिहासिक राशि बुना तो ये एकें किया नहीं ये बुद्धिले आगे सिचुवेले संविधान मेला ඒ ගුණ වෙලා ක්‍රියා කරනකොට ඒක වර්ග කරන්නේ ඔය විදිහටයි ආර්ය මේ දුක්ඛය පරත්ම සි
කරන උපකාරය නැති කිරීම නැති කරන මාර්ගය. ඒක නැති කරන මාර්ගයට වැටීමේ අවස්ථාව තමයි අර විදර්ශනාව තුලින් පෙන්වුවේ මිනිස්කාරය කියලා. අර ඒ දේවල් එක්ක බැඳීමක් නැතුව පරිහරණය කරන ක්‍රමය. ඔන්නෝකයි ඒ දෙකේ ප්‍රශ්න දෙකේම විග්‍රහය පිළිබඳව ගන්න පුළුවන් ඔන්නෝයි. අවසර බුද්ධ වචනය මෙතරම්ම පිළිසිතුවද තියෙද්දි මේ ආහාර කියන වචනය කෑම ආහාරය කියලා පරිවර්තනය කළ තේරුම් දෙන්න උගත්තුන්ට සිත්තුනේ මොකක්ද නැහැ අවසර. මේ ආහාර කියන්නේ මොකක්ද අවසර කියලා නැවතරක් අපේ හිත්වල සැලපදයන් වෙලා තියෙන අවසර කාලාන්තරයක් තිස්සේ මේ පොත් කියවලා මේ ආහාරය කියන්නේ අපි කන කෑමේ කියලා අවසර. ඔව් බුදුහාමුදුරුවෝ කියලා තියෙන තා පැහැදිලිව ආහාරංච පජානාති මේ විදිහට. ඉතින් එච්චර පැහැදිලි විග්‍රහයක් බුද්ධ වචනය තුළින් තියෙද්දී අවසර මේ ආහාරයට කෑමේ කියලා පරිවර්තනය පොත් මොකද කියලා. ආහාර කියන සද්දය ඒක පාලි වචනේ ආහාරති ආහාරන්ති කියලා ඒක ක්‍රියාපදයක්. පැවැත්ම ගෙදේන ගෙදේමයි ආහාර කියන සද්දේ දෙන සම්පූර්ණ මේ වෙන් වූ අර්ථයක ගෙදේන. එතකොට අපේ ජීවිතය ගන්නකොට මොකද්ද මේ ජීවිතේ ගෙදේන්නේ කිව්වොත් පැවැත්ම ගෙදේන. එතකොට බත්වලට ඔය කෑම වර්ගවලට ආහාර කියලා කිව්වේ ඔන්න ඕව භාවිත කරපුවාම තමයි අර පැවැත්ම ගෙදේන. ඔය ගිලලා ඒවා ජීර්ණ වෙලා ක්‍රියා කරලා ඔන්න ඕවැන්නේ අර පැවැත්ම ගෙදේන. ඒ කියන්නේ කරජ කායේ ශරීරේ පැවැත්ම ගෙදේන. ඒ උපකාරය කරගෙනයි සිතිවිලි පහළ වීමට බලය ඉස්සරහට එන්නේ. ඔය කෑම ඔය කියන කෑම වර්ගවල අර කියන කාන්දර වර්ග නිෂ්පාදනය කරන සෑම රසායනයක්ම එයා අඩංගුලා. ඒ අඩංගුලා තියෙන නිසයි අපි මේ කෑම ඒ වර්ග කන්නේ. ඒ අපේ ළඟ තියෙන කාන්දර වර්ගවල විශේෂත්වය හොයන්න පුළුවන්. අපි මේ වෙන පැත්තකට බැස්සේ පුළුවන් ඒ කෑම වර්ගය භාවිතා කරන කෑම වර්ග දිහා බලනකොට. ඒ මොකද ඒ වර්ගය එක්ක තමන් සම්බන්ධය වර්ගයන් ලේනේ කුටුම කුඩාරිය පූසි කුටාරි ආහතිය දුන්න හැටි ඉස්සෙල්ලයා ඉඹල බල. එතෙන් තමයි තීරණය කරන්නේ මේක කනවද නැද්ද. ඒ මොකද එයාගේ ශරීරයේ තියෙන කාම ශක්තියද කියන්නේ රසායනවල තියෙනවා අර ආහාරෙත් එක්ක කාන්තම් වෙන ගැටි. ඒක තවට කවදාකවත් අජීර්ණයක් නරක සිද්ධ වෙන්නේ නැහැ. එතකොට දැන් ආහාර කියන සත්‍යයෙන් අපි මේ වර්ගයේ කෑම ධාතුවට දැන් මේ අර සිද්ධියත් එක්ක සම්බන්ධ කරලා මේ කෑම වර්ගය හැඳින්වීම පමණයි. ඒ කෑම වලට ආහාර කියන වචනේ අයිති වෙන්නේ ඒකෙන් කරන කෑමෙන් කරන කෘත්‍යයයි කියන්නේ. පැවැත්ම ගෙදේනවා. ඕකෙන් පැවැත්ම ගෙදේනවා. ඒ වර්ගත්‍රය වචනේ පාවිච්චි කරලා. ඉතින් මහත්ම තව ප්‍රශ්නයක් මයින් ඇහුවා. මොකද මේ අය මේ එහෙම කියන්නේ කියලා. ඒක නම් ඉතින් මගෙන් අහලා උත්තරයක් ගන්න බෑ. දැන් මම නෙමෙයි එහෙම කියන්නේ. ඒ මනුෂ්‍ය විද්‍යා කරන්න මට අයිතියක් නෑ. ඒක ඒ අයෙක් බේරගන්න ඕන. මේකයි මගේ එක මම ඒක තමයි. ඒ කියන්නේ ආහාරය කියන්නේ පැවැත්ම කියනවා. අපට ප්‍රහත යාවිති කියන බයකින් බයක් ජීවත් වෙනවා. අතර මේ බය මේ අපි අත විතරක් නෙවෙයි දෙවියන් අතරේ ඉස්තර බුදුහාමුදුරන්ගේ කාලේ තිබිලා තියෙනවා. ඒකත් එක දේවතා කෙනෙක් ඇවිල්ලා බුදුහාමුදුරන්ගෙන් ප්‍රශ්න කරනවා. කිංසූද දීපා ජනතා අනේකා මග්ගෝව නේකාය තනං කෞත්තෝ උච්චාමිතං ගෝතම පූර පඤ්ඤු කිස්මින් පිටෝ පරලෝකං නභාය. පරලෝකයේ වෙනුවේ පරලෝකයට යාමට බය නැති කරගන්නේ කොහොමද කියලා අවසන්. එතකොට බුදුහාමුදුරුවෝ ඒක උත්තර දෙනවා අතර වාචං මනංච පනිදාය කායේන පාපානි අකුප්පමානෝ දෞහං දෞවන්න පානං ගරමා වසන්තෝ
සත්තු මුදු සංවිභාගී වදන්ති ඒතේසු ධම්මේසු තිතෝ සතුසු සම්මේසු තිතෝ පරලෝකන්න පහයිති කියලා අවසන් මේ කියන්නේ අවතර හිත වචනය මනාව පිළිසුවා ගන්න කයින් පව නොකරන සද්ධාව ඇති මුදු ධාමි පිහිටි ජීව ධාමි පිහිටි අය පරලෝකයට බය නැtei කියලා අවසන් මගේ ප්‍රශ්නේ අවසන් ඒක නෙමෙයි ප්‍රශ්නය මේ ගාථාවේ තියෙනවා අතර බෞවන්න පානං ධර්මා වසන්තෝ කියලා බෞවන්න පානං ධර්මා වසන්තෝ කියන එකට පොතේ දීලා තියෙන තේරුම බොහෝ අන්නපාන තියෙන ගෙදරක වාසය කිරීම කියලා අවතර බෞවන්න පානං ධර්මා වසන්තෝ කෑම බීම හොඳට තියෙන ගෙදරක වාසය කරන එක්කෙනාට පරලෝකයට යන්න බය නැති කියලා තේරුමක් පොතේ දීන අවතර ඒ කියන්නේ एक याने ढ़ैम गलगाया की निमिन्या मदर शैम पीयम जेनवानां अन्न भववन्न पानां गरमा वतंतु इतो कदो वाचं मनंच पनिधाय खायन पापानि अकुब्दमान एक आत्तावे तुम्मेन पादे समयावतर भववन्न पानां गरमा वतंतु तत्तु मुतु संविभागी वतंच अवश्य मे අදින ගැලපෙන්නේ නැති නේද කියන එකයි ගැලපෙන්නේ නැති බව මේ කවුරු පිළිගන්නේ ඒක ගැලපෙන්නේ මොකද්ද කියලා දැන් මොන කරන්නේ ඒ කියන්නේ හැම වෙලේම දැන් නැති කමයි කියන්නේ ඕනකම උදයි ඕනම කෙරෙකට නැති කරු ආවල් දෙන්නේ නැහැ ඉත කොයින්ද ඔබ කියන්නේ එයාගේ ඒ දෙයට ඕනකම තියෙන ඒක නිසයි නැති කමයි කියලා කියන එක ලෝකෙ පහළ වුණේ ඕන කම අස්සෙන් නා කියලා ඕන කම නැත්තම් නැති කම දෙර මේ පින්නන්නේ අර මානසික වාචික ආදී මේ තවතු මොළ අර සුද්ධි ඇති පුච්ච දෙයට ඒ සුද්ධිය කියන්නේ ඒක නිසි මත්තමට සකස් කරගත්ත බුද්ධ දෙයට මේ ලෝක ධනසේ මුකුත් වුණා වෙන්න හේතුව මේ මොකද්ද මානසික සත්‍යයක් සකස් වෙනකොට ඒකාන්තයෙන්ම වචන ක්‍රියා ආගේ අනිවාර්යයෙන්ම සකස් වෙනවා කියන්නේ සනසිල්ලට උපකාර වෙන මට්ටමට සිතපත් වුණාට පස්සේ ඒ පුද්ගලයාගේ වචන ඊට අනුකූල වෙනවා ක්‍රියා ඊට අනුකූල වෙනවා ඉන්නේ හා ඒ වචන වල රෞද්‍රත්‍ය බරෝත්කම සංවිධානය කරන්න උඩු පුළුවන් කමක් නැහැ සිතේ තියෙන අංශකය සෞම්‍ය අංශකය බොහෝම ස්ථිරයෙන් තියෙනවා එතන මේ අංශකයට සිත ලැබුණට පස්සේ ඔබට මේ ලෝක දහසේ ඔබ විසින් ඥානානා දේවල් පාවිච්චි කරමින් අපේක්ෂා කරපු සිත ඔබට ලැබිලා තියෙනවා මොකද්ද බොහෝම ප්‍රිය ජනක සිත සත්‍යත උපදවන සිත සනසිල්ල ලැබෙන සිත මොන්නේ මාදු අක්කත්‍යට නෑ ඕනම නරක කුණු ලැබිය හැබෙලුවත් ඔහුගේ සතුටට හානියක් කෙසේ සතුටින් ආඩ්‍ය භවතින බුද්ධලේ කින්න බුද්ධලේ මේ බුද්ධලයාට මේ ලෝක ධාති අර කිව් ගාතා පාතා බැල්ලේ දැන් සියල්ලින් ආඩ්‍ය වෙච්ච බුද්ධලේ කියලා ඉන්නේ යාද මුකුත් නැත්තේ නෑ उपशब्दी
අර රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අදත් ආශ්‍රය කරනවා අදත් ආශ්‍රය කරනවා එයාට සැනසිල්ලේ බාධා ඒක නිසා අර පදි නැතවරේ කියන බහුවන්ත පාන ධර්මවතන්තු සෑම දෙයකින් ආවත්‍ති වෙච්ච දැක්කත් අරගෙන එයාගේ ගියක් මුල්ලක ඉඳගෙන ඉන්නවා නේ එයා ගියතන කිසි අඩුපාඩුවක් ඒක නිසා එයාට කිව නොහැකි තරමේ සෑම දෙයක්ම බහුලව පවති තියෙනවා ගාථාවට කියනකොට එහෙම කිව්වහම අරක තෝරන්නේ නෑ ඔය පුජ්‍යලයා කවදාකත් අර දිව්‍යරාජින් හම් ප්‍රශ්නෙසින් පිළිතුරක් කවදාකත් එයා මැරෙන්න බයද ඒ මොකද දැන් යම් කිසි පුජ්‍යලයේ සල්ලි හම්බ කරන් සෑහෙන ධනය රට කරගත්තට පස්සේ එයා කොයාරු විශේෂයෙන් පංචකාම සම්පත්තියට පුදුරු වැඩියෙන් තියෙන රටකට යන්න හැම වෙලෙම පුළුපුලයි නැති නියුත එම් කිව්වොත් නීල මනාපානය තන සිංහා කණ්ඩ සල්ලි තියෙන විදිහ කොයි වෙලේ යන්න හම්බේද ඔබන් සේට ඒ රටකට යන්න එයා බොහොම කැමතියි ඒ වගේම තමයි අර චිත්තේ සත්‍ය හදාගත්ත පුජ්‍යයා දැන් දන්න මේ භූමිය සත්‍යයේ කාන්දෙම්ම යොමු වෙච්ච බලපාන සත්‍යයක් තියෙන භූමියක් නේ මම මේක වටාමඩ සැපෙන් ඉන්න පුළුවන් භූමි ලෝකේ ඉතින් මෙතන යන්නේ කොහොමද සැකිල්ලක් එතන ඒ කාන්දෙම්ම දන්නවා මෙතනින් චුත වෙච්ච හැටි ලැබෙන ආයිතිය මහා උදාර මට්ටමේ ආයිතියක් ලැබෙනවා සබවත් ඒක නිසා ඒ පුජ්‍යය කොයි වෙලේ මැරෙයි දෝකේ කියලා. දැන් එහෙම තත්ත්වයක් නැති. අර මොනම චිත්තසුද්ධියක් නැති පුජ්‍යය මැරෙයි කියලා බය දෙන්නේ. අරයා මැරෙන්නේ නැති එකෙන් දෝෂාරෝපණය. ඒක තරහ වෙනව නෙවෙයි. ඒක ඉඳන්නේ ඉවරයක් නෙවෙයි හොඳයි. මගේ සංසිල්ල මගලඟ දැන් තිනවා. මේ සංසිල්ල විසින් සනස් මා විසින් ලැබිය යුතු සංසිල්ල संविधान कंपने අර යාට කිච්චක් ලෝකයක් නැති. ඕනකම නැති නිසා නැතිකමක් ගන්නවා. දැන් මේ ඕකනේ අපේ ආර්ථික විද්‍යාව දැන් මහත්මයා ඉගෙන ගන්න. ආර්ථික විද්‍යාවට දින එකම පිළිතුරු ඕකයි. නමුත් ආර්ථිකයට පස් පිළිතුරු හොයනවා පුළුවන් තරම් ඕනකම වැඩි කරගන්න. ඒක නිසා පිළිතුරක් නෙවෙයි. අරක තවත් අර පහවච්චවන්නේ ඔබ කියනවාද වැඩ ඒක නිසා ඒක විසින්නේ ප්‍රශ්න ගන්න ඒකයි මගේ මහත්මයා උපස්සන පිළිතුරු අවස්ථාව මේ මහා අඳුරින්න පූර්ණ විස්තරය තේරුම් ගියාට කොහොම ඉස්සර බමුණු කියන එක දැන් අපි ගෙවල් වල ඉන්නවා මේ කාටුයි මේක පාටුයි මේක නැහැ කිය කිය ඒ වේදනාවක් නිදවිඳ එන්නේ අපට මදි කියලා අවසර අනුභවතර ඒ විදිහට කාය සිත වචනේ හදාගත්තදී ඒ අදුපාඩු නැති වෙන නැති බොහෝ ආහාර පාන කියන ස්වරූපයකට ගෙදරකට පත් වෙනවද අවසානයි. ඒක යුනයිටඩ් එකේ ගෙදර නේ තෝ කරන්නේ බෑ. එන්නේ යම් කිසි කෙනෙකුට ආහාර කොහෙද නැතුව ඉන්න පුළුවන් නම් ගෙදර ඉතා බාහිර. ඒක එතෙන්ද හිත හදන්න පුළුවන්. එහෙම නැත්තම් සාමාන්‍ය
තමන්ගේ ගෘහස්ත ජීවිතයත් කරන්න. ඒ කවුලේ ආහාර පාන උනුන්ගේ වත්කමේ පුළුවන් කමේ හැටියට එන් සපයා ගන්න ඒක ඉතින් කාර්යයක් කරන වැඩක්. දුකක් නැතුව ජීවිතයේ පවුල ගෙනියන්න. දුකක් නැතුව ගෙනියන්න නම් ඒ තීන එක අන්තිම හොඳයි කියලා හිතන්න. කදවසක් ඔවිසර මහත්තෙක් සුගයාය තරම් දැනයක් තියෙන කෙනෙක් නෙවෙයි. ඒක සාමාන්‍ය කතාවකින් අපි කොහොමද කෑම්වි मतवे विशेष अपने समाज कथा कर समाज विवाद कथा कर अभी कैम होने आप अभी कैम होया नहीं चले मुकुंद अरे देखिए मुकुट कर एक खेल चल रहा है यहाँ काम है यहाँ डर कले तू अरे ज्ञान मीटिंग कंकुम मीटिंग मेरे के जान पूरा हम काफी खेले चल रहा है वो आपको है अपने हम खेल रहे हैं क्यों में हम खेले चल रहे हैं हमारे मान नहीं इधर देते हैं क्रिया
ഒന്നുണ്ടായിട്ട് ക്രിയാവൻ ആശയത്തിൽ ജീവിത ശരീരമായിട്ട് മുളയെ തന്നെ മനസ്സ് ഈ ക്രിയാവ് കിരീമേജി ഇതായിട്ട് കുറ്റ കിരീമേ ക്രിയാവ് കിരീമേജി ഈ ക്രിയാവ് സംവിധാനം മാർഗയായി ക്രമയായി പിരിവലായി പോയ പഞ്ച ഉപാദാന ഉപാദാനിക്കുന്നത് സക്കായ ക്രിയാകരണി പഞ്ച ഉപാദാന ഇക്കായ് ക്രിയാകരണ കൊത്ത് ഈ സ്വകീയ കൃത്യം അതിലേക്ക് നിർദ്ദേശനാഗ്രത്വ കണിങ് ശബ്ദം ഏക സ്വകീയ കൃത്യം അപ്പി ഹനുമാനവി ഖന വിഷി തവത് ബാഹിര ശബ്ദ തരംഗയക്ക് ശബ്ദ തരംഗയുടെ സംബന്ധതാവയ മിശ്രമില്ല ഈ ഖനൻ ശബ്ദ നിപത് ശബ്ദ നിപതോന വിലാവിധി ഖനേ തിന്ന പ്രസാദേട്ട് ഉനേമക്കത്ത് റുപ്പനേവീമ ഏക ബ്രഹ്മദേവന ഏക വിനസ്സുന ത്രിജദത്തെ വിനോ ഏകായി ശബ്ദജ്ഞാക്തി ഈ റുപ്പനെ സമയ റൂപ കിളകുവി അതുപോലെ വേദന കിയുവേ ഈ റുപ്പനയ സിധുവിനെ കൊട്ട് ശബ്ദ നിഷ്പാദന വിമി മത്വന ഊഷ്ണത്തിനോ താപ പ്രമാണത്തിനോ ഏത് സമയ വേദന വേദനാവേ പതനം താപ ഈ വേദനാവേ അംശക്കത്തിനവ പ്രമാണയ എതിനവ സഞ്ജാന ഈ അംശക്ക് പ്രമാണയിട്ട് സകത്തിച്ച് കാന്തം പറയാത്തീനവ ഏതിക്കുന്ന സംഘാര ഈ സംഘാര ശക്തി വിഷി ഹതവത്തേന വേദാതീന ഈ രൂപകലാപയങ്ങളിൽ പവത്തിന് കാന്തം ശക്തി കമ്പനെ കിരീമടക്കിയനവ വിഞ്ഞാൻ ഇടവറ്റ് രൂപവേദന സംഖാര വിഞ്ഞാനക്കിയന് മേപസ് അത് സക്കായ തുലിങ്കി ക്രിയാ സക്കായ കിരണ ക്രിയാവല്ലുള്ള വിധുമ വർദ്ധവീമ കുതർശി അന്നേ കണിസ ഈ ദിക്കമേ കട്ടയ്യാൻ വെങ്കരം തത അതക്ക് ക്രിയ ഹെഡേ പെണ്ണനോ സക്കായ കിയല ക്രിയാകരണ ഭവതി ഈ ക്രിയാവ് കരാന്നെ മെന്നമേ ക്രമേ യാത്രത്തേക്കത് കത്താം ആരും ഏതാ ഇതിന്റെ പിരിച്ചു അത് മൈത്രി ചിന്താവലിട്ട് അവൻ കന്തന കൊട്ട് മത്തകെത്തുന്ന ദാൻ മൈത്രി ചിന്താവല ചെയ്യണമാ നമ്മൾ ദുഃഖമ്മ നിരോധിക്കമ്മ അപ്പം വെച്ചിനുള്ള ദുഃഖത്വ നിരോധി വെച്ചാ ഇതേ മറപ്പേ ചെറുതനാ ദുഃഖത്വ നിരോധി വെച്ചാ കിയെന്ന് മൈത്രി ചിന്താവ കണ്ണുവാ മേ കഹന കൊട്ട് മേ മാത്ത എത്തുന്ന അവസര മേ കിയനക്ക് തീരുമാ തീരുന്നത് കിയത് ഏകാ പ്രശ്നമാണ് ഈ പ്രശ്നെ കൈത്തലാർ പിരിതൊരു പ്രശ്നെ ഇന്ന പ്രശ്നെ മുഖ തീരു പ്രശ്ന മൈത്രം കുതിനക്കുകയായി മഹാത്മാശ്നേ മൈത്രി പിരിബന്ധവ പ്രശ്നം ദൗഹയ വേവാവിത്വ ആദിവാസി കിയന പദവൽ കിയന്റെ കിയല നിക ഇന്ന് അദ്ദേഹം ഈ കിയന് ഒരു ക്രാന്തി അന്നതേ നത്വ ഈ കിയമനി കെരുവാവത് നു ക്രാന്തി അനദേ നിതോ പിരി വിലക്കിയ ഏ കിയാന് മുക്കത് അതമീൻ മമ്മ നിതുക്കേവാ കിയനേക്ക് ഒക്കെ കീമത അദാപു വച്ചനയാ വിനായാവി അതാ സമയക്കായി മുക്കത് മാതുള മൈത്രി സ്വരൂപയ അതിനോ മാതുള മൈത്രി സ്വരൂപയ അദാദന്നാ തുരു ലോകയാട്ടം മകെ മൈത്രി ായിക്ക് മുനമതിയാക്കേക്ക നിസ മാതുല സമ്പൂർണ്ണ മൈത്രി സ്വരൂപ അതിൻ്റെ അന്തു കർണ രത്നസൂത്ര ദീക്ഷണി ക്ഷീരം പുരാണ നവന്ന സംഭവ കീന ഗാതാവ്യ
ඉදම්පි බුද්ධි ඉදම්පි ධම්මේ ඉදම් සංගේ සතනම් පයිනේ දින් සත්‍යෙන් සත්‍යෝ සුදුවා නෝ බුදුහාමුදුර කියලා හේතු කියලා නිකා හිතියේ නෑ ඒ උදාහන්සේ ඒ හේතු කියලා කිව්වේ ඒක කෙරණ තැනට යෙදලා කෙරණකම් බලයිද ඒකයි රතන සූත්‍රයේ තියෙන අපංක විශේෂ ඒ විදියට හේතු කියලා දැන් දැන් කිසි කෙනෙක් ඊයක් විදිනවා ඊයක් විදිනකොට ඒ ඊය අතේ තියාගෙන මෙයා ඊය ගැන හිතන්නේ කොහොමද මේක අහවල ඉලක්කයට වදින්න ඕනේ වැදේවා කියලා ඊය අතේ තියාගෙන වදින්නේ නැහැ මේක වදින්න ඕනේ හොස්තු සිද්ධ වෙන්න ඕනේ වැදීමේ සිද්ධිය සිද්ධ වෙන්න ඕනේ කියලා ඔන්නේ යා ඊය ආරම්භෙදි ඊළඟට ඒ ගමන් කළා කුරුමානමට වදිනවාද කියලා බලන්න. අන්න කුරුමාන වැදුනට පස්සේ සතුට වෙනවා හරි. බුදුහාමුදුරුවෝ රතන සූත්‍රයේ ඒ විදිහටයි සත්‍ය හොතු කියලා කිව්වේ ඒක මේ කරන තැනට යොදලා උනහඳ කියලා බලයි. ඒ වගේම ඒ අනුසාරේ ඒ තා ඒ ආදර්ශයේ යට අපියෝ කියන වචනේ මමනි දුක්ඛම්මා නිරෝධම්මා සෝපත්තම්මා කියලා යමෙක් කියනනම් අර ඊය විදල බලා ඉන්න වගේ එයා බලන් දුන්න මගේ සිතේ දැන් නිදුක් නිරෝධ සෝපත්තයි තියෙනවා ඒක තියෙනවා නම් මයිලම නැති වෙන්න ඕන මොනවා ලෝභදේශ දෙක නැති වෙන්න ඕන ඒක තියෙද්දි නිදුක්ඛම්මා නිරෝධම්මා සෝපත්තවා හරියන්නේ නැහැ ඒ ලෝභදේශ දෙකෙන් තමයි සියලු දුක් සියලු රෝග සියලු අපීලන අතුගල ඒක නිසා මගේ ළඟ ලෝභදේශ දෙකයි ඉන්නේ එයා නිදුක් වේවා නිරෝධව සුවපත් වේවා කිව්වේ මම මේ පීඩා සහිත අයිතිවාසිකම් ලබා දෙන මේ දෙකෙන් මගේ හිත අයින් කර අන්න අයින් කිරීම හරියට අර ඊය විදලා කුරුමානෝ බැලුවා මගේ ආශිර්වාදයකට කැරෙනවා ඒ කියන්නේ යම් කිසි කෙනෙක් තමගේ සිත හොඳ මට්ටමට අරගෙන කෙනෙක් එක්ක කතාවට යනකොට ඒ මනුස්සයා සැනසෙනවා කවුරු හරි එයාගේ ක්‍රියා දැක්කොත් එයා සිතියයි සැනසෙනවා එයාගේ පැවතුම් විලාස දෛනික ජීවිතයේ ගෙන යන ඇයි දැක්කහම එයා සැනසෙනවා නමුත් මෙහි ඉඳන් උත්තරාර්ධයේ ඉන්න නැත්නම් ග්‍රීස්ලාන්තයේ ඉන්න එස්කිමෝ සුපත් දේවාන්තයට වැඩේ හරියට ඒ මිනිස්සු පින්මාම් මරාගෙන කනවා සීතලින් ගහයි ගහයි ඒක තනිටා එතනම මැරිලා වැටෙනවා ඒක කුත්‍ය මෙහි ඉඳන් දුක්ඛේවා නිරෝධවා සුපත් දේවාන්තයට හරියට ඒක වෙනත් ආගම්වල කියනවා එහෙම කරන්න පුළුවන් එහෙම කරන්න පුළුවන් එකක් තියෙනවා ඒ මොකද්ද ඒ චිත්ත ශක්තියේ තරංග බලය ගමන් කරවන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා ඒක මේ සාමාන්‍යයෙන් කෙනෙකුට නෙවෙයි ඒක අභිඥා බලය ඒක දැන් මේ අපි කතා කරන මෛත්‍රී ස්වරූපය මොකද්ද මාමෙන් දැන් මම සැනසෙලා මගේ කිසිම ද්වේෂයක් නැහැ මොකකින් මම පෙළෙන්නේ එකකට යා මාමෙන් අනිත් අය මෙහෙම වේවා කියන්න ඕනේ නැහැ. ඔහු දන්නවා. ඔහු දන්නවා ඒකාන්තයෙන්. මාගේ බල නැතන සිනවා මොකද? ඔවුන්ගේ හිත සිදෙන්න මම ඉන්නේ නැහැ. මං කතා කරන්නේ නැහැ සිදෙන්න. මං ක්‍රියා කරන්නේ. ඔන්න ඔය විදිහේ පාලනයට කියනවා අනිත් අය බාහිර අය ධන සේවා. ඒ විදිහ කරන එක්කෙනාගේ ක්‍රියාවේ තියෙන ලක්ෂණය කොයි අර බෙන්න. අතු මම මෙතන දුක්ඛ නිරෝධ සුවපත්ව
අර ක්‍රියාමාර්ගය අරකයි. ඒක හඳුන්වන හැටි අර වචන දෙකදලා තියෙන්නේ මාමෙන් ශල්ලෝම සුවපත් වේවා කියන්නේ මම යම් සංසිල්ලක් තමනවා නම් එහි කොටස්කාරය වශයෙන් මා දෙස බලන මා ඇසුරු කරන හැම කෙනෙකුටම ඔය සංසිල්ල ලැබෙනවා ඇති. ඉතින් බලපෑම ලැබෙනවා අපි. එහෙමකද? එයා ආශ්‍රය කරනකොට කවුදක් කේන්ති ගින්නේ නැකාටත් තරහ කුස්තර වෙලා ඉතින් වෙනව සංසිල්ල ආයයි. ඕකටයි ඔය කතා කරන්නේ. අපි මෙහි ඉඳන් ඔය හොඳට යමක්කම කාලා දුක්ඛ නිරෝධ සූපත් වේවා කියලා ඒ සීමා විතර නෙවෙයි මුළු ලෝක ධාතුවේ ඉන්න සජීව ලෝකෙ සම්ම ලෝකෙ ගාමිත සුද්ධාවාදිකත් එයාගේ මෛත්‍රිය අරින නමුත් මිනිහ හන්දීම දුකෙන් හම්තරලා සැපෙන් හම්තරෙච්ච මිනිහ ඒවා නිකන් රවටන්න වැඩ අර විදිහේ තේරුමක් ඇතිව කරනවා නම් අය සියල්ල සාර්ථක වෙනවා अनी अति गन्न आहार अपेन गेदुरो ज्ञाति बाधक अवसर हितवर्धने करें मैत्रीय गलीम सद गन्न आहार अभी अश्रुट वचन सीयुदे हे देवल බාධාවට ඉන්නවාද කියන එකයි මහත්මයා ඇවි. එබැවින් ඔය දැන් බැරි වෙලා ඔය සාමාන්‍ය උෂ්ණදායක ආහාර ගත්තොත් ටිකක් කේත් යනවා වැඩි. ඒ කියන්නේ ඒක රස ධාතුවේ සීන රසායනික බලය උෂ්ණත්වය නිෂ්පාදනය කරනවා. උෂ්ණත්වය නිෂ්පාදනය වෙච්චාම ආහාර ගත්තට බර වෙනවා සිත්. ඒ ආහාර ගන්න කියන තියෙන ඕක. තවත් ආහාර වර්ග තියෙනවා කාමක චේතනාව වර්ධනය කරන. ඒවා මොනවද කියවන්නේ? ඉස්තර ගන්න ඕනේ. ඒ තියෙන වර්ග. ඒව ගත්තත් ඉතින් ඒ සිතුවිලි වලට බර වෙනවද? ඒව විචාම අර මෛත්‍රියට බාධා නොවේ කියලා කියන්න බෑ. එතකොට දැන් ඒයින් පිටස්ස ඉතින් මෛත්‍රියට अनुकूल जीवित गणियान पूज्यलया सौम्य आहार या बड़ा पड़ते हैं मैत्री लक्षण बाहर आय अमृद बलो कुकलो बलो मे यह संबंध तपेन यागे मैत्री स्वरूप අනිත්‍යයට ආරෝපණය යොදනවා විනා ඒ අයගේ මුකුත් තමා බලාපොරොත්තු වෙන්නේ නැත්තේ ඒ අය ගැන හිතන් ගියාම තමයි අර කීන මෛත්‍රියක් නිකන් විකෘති වෙන්නේ දැන් ඒ අයට එහෙම ඉන්න දෙනවා තමන්ගෙන් ඔවුන්ට යහපත සලසන්න තමා හිතුවා නම් ඔවුන් මොනවා කළා දැන් බලලා පවුරු ගන්නකොට ඒ බලලගේ අනේ නමුත් මගෙන් නම් ඔබට කිසිම පීඩනයක් නැහැ मैत्री